Hi guys, මම අද ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ Mixkit tutorial එක. අද මේ වීඩියෝ එකේදී මම කතා කරනවා කොහොමද අපි Mixkit එකේ Mixkit site එකේ asset එකක් අරගෙන Premiere Pro වලින් edit කරගන්නේ කොහොමද කියලා. මේකේදී අපි stock video එකට music add කරන හැටි, ඒ වගේම subscribe button animation එකක් හදාගන්න හැටි වගේම lower third එකක් edit කරගන්න හැටිත් මම අද ඔයාලට කියලා දෙනවා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. එහෙනම් අපි බලමු මේ ටෙම්ප්ලේට් එක කොහොමද එඩිට් කරගන්නේ කියලා. මම this PC වලට යනවා. this PC වලින් මගේ downloads වලට ගියට පස්සේ මම download කරපු lower third එක මෙතන අපිට බලා ගන්න පුළුවන්. මේක zip file එකක් විදිහට හම්බෙන්නේ. ඒක extract කරගත්තට පස්සේ අපිට මෙතන මොගොට් file එකකුයි අපිට පුළුවන් මේ lower third එකේ preview එකකුත් බලා ගන්න මේ විදිහට. මේ විදිහට තමයි අපි lower third එකේ preview එක බලා ගන්න පුළුවන්. මම මේ මොගොට් file එක right click කරලා මේක copy කරගන්නවා. ඊට පස්සේ අපි Windows වලට ගිහිල්ලා අපේ Windows install කරලා තියෙන C drive එකේ මෙතන view වලට ගිහිල්ලා අපිට මෙතන hidden items එකට tick එකක් දාගන්න ඕනේ. ඔයාලගේ tick එක වැටෙන්නේ නැත්නම් tick එක දාගන්න. ඊට පස්සේ මෙතනින් අපි users වලට ගිහිල්ලා users වල ඔයාලගේ computer එකේ තියෙන අනුව ඔයාගේ user name එකට ගිහිල්ලා මෙතනින් app data තෝරලා roaming වලට යන්න. roaming වලින් Adobe වල command කියන එක තෝරලා අපි මෙතන අපේ motion graphic template වලට මේක paste කරන්න ඕනේ. මේ විදිහට අපි paste කරාම මම ඊට අමතරව මෙතනට අපි මම ඔයාලට tutorial එකේ කියලා දෙන subscribe button animation එකක් වගේම තවත් මේ lower thirds කීපයක් edit කරලා මෙතන import කරලා තියෙනවා මම. එහෙනම් අපි දැන් Premiere වලට යමු. මම Premiere එක සුපුරු විදිහටම open කරලා මේකට sequence එකක් හදලා stock video එකයි stock music එකයි මේ විදිහට add කරලා තියෙනවා. අපි මේක play කරලා බලමු. අපිට මේ විදිහට එක play වෙනවා බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු මේකට කොහොමද අපි අතෙන්ට import කරපු lower third එක add කරගන්නේ කියලා. මේකට අපිට window view වලට ගිහිල්ලා essential graphic panel එක open කරගන්න ඕනේ. මේ panel එකේ අපි අතෙන්ට import කරපු මෙතන lower thirds වලින් අපිට හොයාගන්න පුළුවන් අපි import කරපු lower third එක. මේ විදිහට මේ දිනේ මම import කරපු lower third එක මේක මම මෙහෙම drag කරගෙන ඇවිල්ලා අපේ timeline එකට ගෙනල්ලා මෙහෙම drop කරනවා. අපිට බලා ගන්න පුළුවන් lower third එක ටිකක් කැපිලා වගේ තමයි පේන්නේ. අපි බලමු මේ lower third එක කොහොමද edit කරගන්නේ කියලා. මේ lower third එක උඩ click කරලා edit වලට යන්න ඕනේ. edit වලින් අපිට පුළුවන් මේකේ size එක position එක change කරගන්න. මම position එක පොඩ්ඩක් අඩු වැඩි කරලා මේ විදිහට මැදට ගේනවා. size එකක් චුට්ටක් අඩු කරලා position එක පොඩ්ඩක් අපි හදා ගන්න ඕනේ මෙන්න මේ විදිහට. එතකොට අපේ lower third එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට අයිනට මේ වගේ මේ විදිහට අයිනට අරන් එනවා. අනිත් පොසිෂන් වල චේන්ජ් කරන්න යන්න බෑ. ඔයාලට කැමති විදිහට මේකේ අනිත්‍ය චේන්ජ් කරගන්න පුළුවන්. ඊළඟට මම මේකේ ටෙක්ස්ට් එක එඩිට් කරගන්නේ කොහොමද කියලා බලන්න. මේක උඩ මෙහෙම ඩබල් ක්ලික් කරලා අපිට කැමති ටෙක්ස්ට් එකක් මේකට ටයිප් කරන්න පුළුවන්. මම මගේ නම ටයිප් කරනවා. මෙන්න මේ විදිහට ඊට පස්සේ මෙතන ක්ලික් කරනවා. ඊට පස්සේ අපි ප්ලේ කරලා බලමු ටෙම්ප්ලේට් එක. මේ විදිහට තමයි මේකේ main text එක play වෙන්නේ. ඊට පස්සේ අපි බලමු මේකේ sub text එක කොහොමද edit කරන්නේ කියලා. ඒක උඩට right click කරලා අපිට මේ විදිහට අපිට කැමති text එක type කරගන්න පුළුවන්. එහෙම කළා මම මේකේ position එක චුට්ටක් හදා ගන්නවා.
නැත්නම් පොසිෂන් එක චුට්ටක් චේන්ජ් කරගන්න වෙනවා. මෙන්න මේ විදිහට ඊට පස්සේ අපිට ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන්. මේ වගේ අපි Mixkit වලින් නෙමෙයි අපි ඕන තැනකින් ගත්ත ඩවුන්ලෝඩ් කරගත්ත lower third එකක් අපිට මේ විදිහට එඩිට් කරගන්න පුළුවන්. ඊළඟට අපිට පුළුවන් මේකේ කලර්ස් මෙතනින් මෙහෙම චේන්ජ් කරගන්න. ඔයාලට ඉතින් එක්ස්පෙරිමන්ට් කරලා බලන්න පුළුවන් මේ විදිහට ඉම්පෝට් කරලා lower third එකක් එඩිට් කරගන්නේ කොහොමද කියලා. ඊළඟට අපි බලමු මේකට subscribe button animation එකක් කොහොමද create කරගන්නේ කියලා. මම Mixkit එකෙන් download කරගත්ත subscribe button animation තියෙනවා. මම ඒකක් මෙතනින් තෝරනවා. මේ තියෙන්නේ මම download කරපු subscribe button animation එකක්. මේ තියෙන්නේ තවත් එකක්. අපි මේ දෙකම import කරලා කොහොමද මේක අපේ එකට හරියට template එක කොහොමද edit කරගන්නේ කියලා බලමු. මම මේකත් මෙහෙම drag කරලා timeline එකට ගෙනලා drop කරනවා. ඊට පස්සේ timeline එක පොට්ටක් මේ මෙහෙම message එකක් ආවට මේක ගණන් ගන්න එපා. මේක okay කරලා දාන්න. ඊට පස්සේ අපි මේ timeline එක පොඩ්ඩක් මම පොඩි කරලා අනිත් subscribe button එකත් ගෙනල්ලා මේ විදිහට timeline එකට අතරින් ඒකේ audio file එකක් තියෙන හින්දා මෙහෙම අපිට බලා ගන්න පුළුවන්. මේකත් අපි okay කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේක play කරලා බලමු කොහොමද මේක අපිට පේන්නේ කියලා. මේ විදිහට අපිට පළවෙනි subscribe button එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ විදිහට දෙවෙනි subscribe button animation එක බලා ගන්න පුළුවන්. මේ animation වල නම් ගොඩක් වෙනස්කම් කරන්න නැහැ. අපිට edit එක මේ විදිහට බලා ගන්න පුළුවන්. edit එකේදී අපි මේක එකක් select කරලා මේකේ text එක අපිට කැමති නම් change කරන්න පුළුවන්. text එක change කරලා වැඩන්නේ මේක subscribe button animation එකක් හින්දා. ඊට පස්සේ අපිට ඕන text එකේ color එක මේ විදිහට change කරගන්න පුළුවන්. මේ අපේ background එක white color තමයි පේන්නේ. අපි මේ white color එක change කරගන්න මෙහෙම අපිට කැමති color එකක් මෙතනින් color pick එකකින් දෙන්න පුළුවන්. මේ විදිහට අපි play කරලා බලමු. ඉතින් subscribe එකේ අපිට background color එක change කරගන්න පුළුවන්. මම මේ color එක white में තියන්නම්. play කරලා බලමු. මේ විදිහට අපිට subscribe button එකේ color එක appear වෙනවා මෙතෙන්ට. ඊට පස්සේ අපිට text 2 එකේ color එකත් මෙතනින් මෙහෙම බලා ගන්න පුළුවන්. මේකත් අපිට කැමති නම් change කරන්න පුළුවන්. ඊළඟට අපිට මේ මෙතනින් අපේ subscribe button එකේ text වල resize එක අපිට resize කරගන්න පුළුවන්. text එක මෙතනින් මේ විදිහට text එක මේක අඩු වැඩි කරද්දී අපිට මේ subscribe button එකේ text animation එක ලොකු පොඩි වෙනම් මෙහෙම බලා ගන්න පුළුවන්. මම මේ ගානට විතර තියන්න text animation එක. ඊට පස්සේ අපිට මේකේ වීඩියෝ එක play වෙද්දී subscribe වුණාට පස්සේ subscribe කියන වැටෙනවානේ. ඒක අපිට මෙතන බලා ගන්න පුළුවන් ටිකක් මේකේ background color එක ටිකක් පැනලා තියෙනවා වගේ එළියට. අපි ඒක edit කරගන්න මෙතන subscribe කියන එකේ මෙතන text එකේ color මේ background එකට දාලා තියෙන color එක අපි මේ විදිහට මේක ඇතුළට එන විදිහට මේක text එක හදා ගන්නවා. ඊට පස්සේ අපි ආයෙ play කරලා බලමු. මේ විදිහට play වෙන අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි දෙවෙනි subscribe button එක ගාවට අපේ play head එක අරගෙන එන්න ඕනේ. මේ විදිහට මේක නම් කරන්න අපිට වෙනස්කමක් ඇත්තෙම නෑ. අපි ඒකත් බලමු කොහොමද edit කරගන්නේ කියලා. මෙතනින් අපිට මේකේ color එක change කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ roundness එක අපිට change කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මේ විදිහට මේකේ roundness එක අපිට අඩු වැඩි කරගන්න පුළුවන්. ඒක අපේ කැමැත්ත මත අපිට ඒක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකත් අපේ text එකේ size එක වැඩි අඩු වැඩි කරගන්න පුළුවන්. subscribe එකේ
subscribe button animation එක නම් එච්චරයි අපිට අද කතා කරන්න තියෙන්නේ. ඊළඟට අපි අද කතා කරමු කොහොමද social media lower third එකක් මේකට add කරලා edit කරගන්න කියලා. මම Mixkit එකෙන් download කරගත්ත social media lower thirds තියෙනවා. මේ තියෙන එකක් මේ තියෙන තව එකක් Twitter වලටයි Facebook වලටයි Instagram වලටයි අපි මේක timeline එකට අරගෙන ඉමු. මම ඔයාලට Facebook lower third එකයි Instagram lower third එක කොහොමද edit කරගන්න කියලා පෙන්නන්න. මේ විදිහට මේකත් අපි drag කරලා timeline එකට ගෙනල්ලා drop කරන්න ඕනේ. ඊට පස්සේ අපිට Instagram එකේ lower third එක මේ විදිහට ගෙනල්ලා අතරින්න පුළුවන්. ඊට පස්සේ අපි play කරලා බලමු. මේකත් මේ විදිහට අපිට පුළුවන් අපේ preview window එකේ පිළ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි ඒකත් මෙහෙම මේකට click කරලා ඒකේ position එක change කරගන්න ඕනේ. මේකේ position එක අපිට මෙහෙම මෙතෙන් ලං කරාම දෙපැත්තට කරලා මේ mouse එකේ cursor button එක අපිට මේකේ position එක හදා ගන්න පුළුවන්. මේ විදිහට මේකේ text එකේ position එක අපිට මේ විදිහට change කරගන්න පුළුවන්. ඊට පස්සේ text 2 එකේ position එකත් අපිට කැමති නම් මේ විදිහට text 2 එකේ box එකේ position එක මේ විදිහට අපිට වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ text box එකේ scale එකත් අපිට මේ විදිහට අඩු වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ expand එකත් අපිට මේ විදිහට අඩු වැඩි කරගන්න පුළුවන්. expand out කරගන්න පුළුවන්. ඒ වගේම lower third එකේ letters වල අපිට text එකේ අඩු වැඩි මේ විදිහට කරන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකේ position එක change කරගමු. මේ විදිහට අපිට position එක මේකේ change කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක play කරලා බලමු. මේ විදිහට අපිට ඒක position එක අපිට කැමති ගානට හදා ගන්න පුළුවන්. ඒ වගේම මේ social media එකේ මේ text එක අපිට මෙහෙම double click කරලත් නැත්නම් මෙතනින්ත් අපිට මේකේ text එක වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට text එක වෙනස් කරගන්න අපිට පුළුවන්. ඊළඟට අපි මේක බලමු Instagram lower third එකේ edit එක කොහොමද කරන්න කියලා. මේ විදිහට මේකත් අපිට බලා ගන්න පුළුවන්. මේකත් edit කරගන්න අපිට මෙතනට select කරලා අපිට text එක මේකේ change කරගන්න පුළුවන්. මේ විදිහට text එක change කරගන්න පුළුවන්. එතකොට මෙතනින් අපිට මේ වල text වල position එක ඒ වගේම text වල box එකේ scale එක text box එකේ position එකත් වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් අපේ text එකේ expand එක අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ colors මෙතනින් change කරගන්න පුළුවන්. ඊට පස්සේ text 2 එකේ position එක ඒ වගේම මේකේ අපිට box එකේ position එක මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. අද වීඩියෝ එකේ මම කතා කරේ Premiere Pro එක කොහොමද template එකක් අපි edit කරගන්න කියලා. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.